ඉස්සෙල්ලම ස්කවුට් විරාජ් වික්‍රමනායක ළමයෙක්ට ගහපු එක. ඒ ළමයා තමයි මම, මට තමයි ගැහුවේ. මේ මොකද මං එයාගේ ආයතනයේ වැඩ කරන්න. හෙලෝ කොහොමද ඔයාලට? මේ දවස්වල අර SB එකේ වීඩියෝ එකක් වෛරල් වෙනවා ස්කවුට් විරාජ් වික්‍රමනායක ළමයෙක්ට ගහපු එක. ඒ ළමයා තමයි මම, මට තමයි ගැහුවේ. මේ මොකද මං එයාගේ ආයතනයේ වැඩ කරන්න කාලය අවුරුදු 4ක් මම එයාත් එක්ක වැඩ කරපු කාලය අවුරුදු 4 ඇතුළත තමයි ඔය මම එයා එද්දි කැප් එක දාගෙන හිටියේ නෑ කියලා තමයි මට ගැහුවේ. පළවෙනි පාර කුඩෙන් දමලා ගැහුවා, කුඩේ ඇවිල්ලා පපුවේ වැදුනේ. දෙවෙනි පාර තමයි ඔළුවට ගහගෙන ගහගෙන ගියේ. මේ එදා දවසම උදේ මම ඒ ආයතනයෙන් ආවා එළියට. මොකද ගුටි කකා වැඩ කරන්න බෑනේ අපිට. අපි එතනට යන්නේ සල්ලි කීයක් හරි හොයාගන්න නේ, එයාගෙන් ගුටි කන්න නෙමෙයිනේ. සාමාන්‍ය එයා ETF එහෙම කපනවා. ETF කපනවා කිව්වට දැන් අවුරුදු 4ටම කපලා තිබ්බේ. ඒකට අපිට කොලයක්වත්.